එතුමා දේශපාලනයේ සිටියත් එතුමාගේ මූලික අරමුණ වුණේ නිදහස් අධ්‍යාපනයයි. සමස්ත නිදහස් අධ්‍යාපනය පූර්ණ ලෙසම මුක්තිවෙද්දින්ද පුද්ගලෙක් මම. මම ඉපදුනේ 1959. මම ඉගෙනගත්තු කොළඹ ආනන්ද විද්‍යාලේ. අපිට අධ්‍යාපනය ලැබුණේ නොමිලේ නිදහස් අධ්‍යාපනය. කණ්ණංගර චරිතෝපදානය ගැන කතා කරද්දී අද ලංකාවේ ඉන්න ප්‍රාචීනයන් උගතුන් අද ඉන්න හැමතැනම ව්‍යාප්තලා ඉන්න අයගේ කියන්නේ තිබිරිගය එතන තමයි. ශ්‍රී ලංකාවේ විවිධ තරාතිරම් වල සිටින විවිධ දිස්ත්‍රික්කවල සිටින ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට අද දෙමව්පියන්ට බරක් නොවේ. තමන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථකව නිම කර ගැනීමට හැකියාව ලැබිලා තියෙනවා එතුමාන නිසා. දස අධ්‍යාපනය තිබ්බේ නැත්තම් අපිට යන්න ආපු දුර මෙච්චර දුරක් එන්න බෑ. මට විතරක් නෙමෙයි මම හිතන්නේ මගේ පරම්පරාවේ සියලුම දෙනාට. කණ්ණංගරගේ දරුවන්ගේ තුන්වෙනි පරම්පරාව නැත්තම් හතරවෙනි පරම්පරාව දැන් අද ලංකාවේ පාසල් සහ විශ්වවිද්‍යාල තුලින් යන්නේ. ඒ අයටත් තියෙන විශාල අවිනිශ්චිත බව තමයි අපි ඉගෙනගෙන ඉවරුනාම අපට උගත්කමට සුදුසුකමට කුසලතාවයට සරිලන රැකිය අවස්ථාවක් තියෙනවා. ඇත අතීතයේ තරා දවසක අම්බලන්ගොඩ රන්දොඹේ වෙස්ලියන් උසස් විද්‍යාලයේ තෑගි බෙදා දීමේ උත්සවය පැවැත්තුණා. මේ තෑගි බෙදා දීමේ උත්සවයට ප්‍රධාන ආරාධිත අමුත්ත හැටියට සහභාගී වුණේ ගාල්ලේ රිච්මන්ඩ් විද්‍යාලයේ එවකට විදුහල්පතිවරයා වුණ ජේම් ස්ටෝන් ඩැරල් පියතුමයි. මේ තෑගි බෙදා දීමේ උත්සවයේ එක්තරා විශේෂත්වයක් තිබුණා. එක දරුවෙක් තෑගි හතක්ම දිනාගත්තා. පාසලේ දක්ෂම ශිෂ්‍යයා පන්තියේ පළවෙනියා නොකඩවා පාසලේන ශිෂ්‍යයා එවැගේම පිරිසුදුකම මැනවින් පවත්වාගෙන ශිෂ්‍ය ආදි වශයෙන් තෑගි හතක්ම මේ දරුවා දිනාගත්තා. මෙහෙම මෙහෙම නගින මේ ශිෂ්‍ය දිහා බලාගෙන හිටියා ඒ උත්සවයට සහභාගී වෙච්ච ප්‍රධාන අමුත්තා. අවසාන වතාවට වේදිකාවට නැගලා තෑගි තරම් වහිනකොට උත්සවයේ ප්‍රධාන අමුත්තා මේ ශිෂ්‍යයාගේ අතින් අල්ලගත්තා. අලගෙන ඇහුවා ළමයා ඔයා මේ පොත්පත් ඉදර ගෙනියන්න කරත්තයක් කුලියට අරන් දාවේ කියලා. මෙතුමා පුදුම ගණිත දක්ෂ ගණිතයට දක්ෂ දරුවෙක්. මේ දරුවා ඉපදෙන්නේ රන්දොමේ කියන ගමේ ගල්ලුපාරේ අම්බලන්ගොඩ රන්දොමේ කියන ගමේ ඩැරල් කියන මේ පියතුමා හමු වෙනවා. එතුමා මේ ඩැරල් පියතුමා ශිෂ්‍යත්වයක් දීලා ඒ ගමන පටන් ගන්නවා. අපේ රටේ අධ්‍යාපනයේ නවෝදයට හේතුකාරක වුණේ එදා ඒ තෑගි බෙදා දීමේ උත්සවයේදී ප්‍රධාන අමුත්තාගේ අවධානය දිනාගත්තේ ශිෂ්‍යයයි. උත්සව සභාව අවසානයේ ප්‍රධාන අමුත්තා කතාවක් පවත්වමින් කියා සිටියේ මේ අපූර්වතම ශිෂ්‍යයා ගාල්ලේ රිච්මන්ඩ් විද්‍යාලයේ තියෙන ෆවුන්ඩේෂන් ශිෂ්‍යත්වයට ඉදිරිපත් කරන්න කියලායි. අර තමන්ගේ දක්ෂකම උප්පරිම අන්දමට එකේ පන්තියේ ඉඳන් පෙන්නපු මේ ශිෂ්‍යයා අවසානයේදී ගාල්ලේ රිච්මන්ඩ් විද්‍යාලයේ ෆවුන්ඩේෂන් ශිෂ්‍යත්වයට පෙනී ඉඳලා ශිෂ්‍යත්වය දිනාගෙන රිච්මන්ඩ් විද්‍යාලයේ ශිෂ්‍යයෙක් වශයෙන් ඇතුළු වෙනවා. තාම දක්ෂ ශිෂ්‍යයෙක්. ඒ ශිෂ්‍යයා ඉගෙන ගත්ත පාසල් ජීවිතය ගැන කතා කරොත් අනිත් දේවල් බැලුවත් අපිට පෙනේවි මේ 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 මෙහෙම දාර්ශනිකයෙක් වෙන්න පසුබිමක් තිබුණා කියන එක. වරප්‍රසාදල දරුවන්ට තෝතැන්නක් වුණු කාලේ රිච්මන්ඩ් විද්‍යාලයේ නොමිලේ නවාතැන් පාසකම් ඉගෙන ගන්න මේ දරුවට ෆවුන්ඩේෂන් ශිෂ්‍යත්වය නිසා අවස්ථාව ලැබුණා. ඒ කාලේ යාගේ තාත්තගේ රැකියාව තිබුණෙත් නැහැ. ඉතාම අමාරුවෙන් ජීවත් වුණේ පවුලේ
දරුව 6 දෙනෙක් එයත් එක්ක දුෂ්කරතාවලට මුහුණ දුන්නා. මේ අමාරු කටුක දුෂ්කර ජීවිතයේ මැද පිෂ්මන් විද්‍යාලයේ ඉහළ පන්තියේ දරුව මේ දරුවට කිව්වේ රන්දුඹේ ගොඩයා කියලා. කෙනෙහිලිකම් අපහාස උපහාස කරදර හිරිහැර මැද ඒ සියල්ල විඳ දරාගෙන දුක් ගැහැට කාගෙන මේ දරුවා තමන්ගේ අධ්‍යාපනයත් අනෙකුත් දක්ෂකමත් නොකඩවා ඉදිරියට කරගෙන ගියා. අන්නංගර මැතුමාගේ කුඩා කාලයේ ගත්තොත් අපිට පේනවා එතුමා මේ අධ්‍යාපනයට පමණක් සීමා වෙච්ච කෙනෙක් නෙමෙයි ක්‍රීඩාවලට චතුර කතිකයෙක් මහ විශාල පරාසයක දක්ෂතා දක්වපු පුද්ගලයෙක්. ඔහු ගණිතය විෂය සඳහා පවා විශේෂ දක්ෂතාවයක් දක්වපු පුද්ගලයෙක්. අධ්‍යාපනයෙන් විතරක් නෙමෙයි ක්‍රීඩාවෙන්ද දක්ෂකම් දක්වුවා. නළුවෙක් වුණා. දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෙක්. පිෂ්මන් විද්‍යාලයේ මුල් පෙළේ ක්‍රිකට් කණ්ඩායමේ නායකයා වුණා. ඒ වසරේම පිෂ්මන් විද්‍යාලයේ පාපන්දු කණ්ඩායමේ දක්ෂ සමාජිකයෙක් වුණා. එතුමා අධ්‍යාපනය ගැන විතරක් නෙමෙයි ක්‍රීඩාව ගැනත් හොඳ දැනුමක් තිබුණ කෙනෙක්. මොකද එතුමා රිච්මන් විද්‍යාලයේ ක්‍රිකට් නායකයා හැටියට කටයුතු කරා. තවත් එතුමා ෆුට්බෝල් ක්‍රීඩාවත් ප්‍රගුණ කරා. එතුමාගේ අධ්‍යාපන සංකල්පය තුළ තිබ්බා ක්‍රීඩාව එක අංගයක් හැටියට. ඒ කියන්නේ පරිපූර්ණ මිනිසෙක් අධ්‍යාපනය සමග සමාජයට බිහි කිරීමේ මූලික අඩිතාලමක් ඔහුගේ අධ්‍යාපන ක්‍රමය තුළ තිබ්බා. පොදු රාජ්‍ය මණ්ඩලයේ ජෙස්ටර් කේම්බ්‍රිජ් විභාගයට මේ දරුවා මුහුණ දුන්නා. ඒ විභාගයෙන් ඒ කාලේ බ්‍රිතාන්‍ය යටත් විජිත රටවල් වලින් මුහුණ දුන්න සියලුම සිසුන්ගෙන් වැඩිම ලකුණු ගණිතයේ විෂයට ලබා ගන්න මේ දරුවට පුළුවන්කම ලැබුණා. වරප්‍රසාද නොලත් පවුලක දරුවෙක් ලංකාව වගේ පුංචි රටක ඉපදිලා තමන්ගේ දක්ෂකමෙන් හැකියාවෙන් සියලුම රටවල් අභිබවා යන්න පුළුවන් බව එදා යටත් විජිතයට මේ දරුවා පෙන්වලා දුන්නා. එතුමා සිංහල ඉංග්‍රීසි සහ ගණිතයට විශේෂ දැනුමක් තිබුණු කෙනෙක්. එතුමා ඉංග්‍රීසි භාෂාවට ගණිතයට ජාත්‍යන්තර සම්මාන ලැබුණා. මේ දීප්තිමත් ශිෂ්‍යයා තමන්ගේ විද්‍යාලයේ ගණිත ගුරුවරයා හැටියට එදා ඩැරල් පියතුමා පත් කරගත්තා. ඔහු ඊට පස්සේ කොළඹ වෙස්ලි විදුහලෙත් මොරටුව ප්‍රින්ස් ඔෆ් වේල්ස් විදුහලෙත් ගුරුවරයෙක් වශයෙන් සේවය කළා. ඔහුගෙන් ඉගෙනගත් අය අතර ලංකාවේ ආණ්ඩුකාරවරයෙකු වන ස ඔලිවර් ගුණතිලකත් ඉන්නවා. වෙස්ලි විදුහලේ උගන්වන කාලේ ඔහු නීති විද්‍යාලයට ඇතුළත් වුණා. නීති විද්‍යාලයේ විභාගයෙන් සමත් වන ඔහු 1910 දී ගාල්ල උසාවියේ නීතිඥවරයෙක් හැටියට වැඩ බාරගත්තා. කෙටි කලකින්ම දක්ෂ නීතිඥයෙක් හැටියට තමන්ගේ දක්ෂකම් පෙන්වන ඔහු 1914 සිංහල මුස්ලිම් කොලහලේ වෙලාවේ හිරබාරයට පත්වෙච්ච අහිංසක මිනිස්සු වෙනුවෙන් නොමිලි පෙනී හිටියා. ඒකෙන් ඔහු දිනාගත් ජනාදරය ඉතා විශාලයි. 1915 යුද නීතිය වෙලාවේ බ්‍රිතාන්‍ය පාලකයන්ගේ වද බන්ධනවලට ලක්වෙච්ච ජාතික නායකයින් වෙනුවෙන් පෙනී සිටමින් නීතිඥෙක් වශයෙන් ජාතික තලයේ ඔහු කැපිපෙනුණා. මෙය ඔහුට ජාතික දේශපාලනයට පාර කැපීමට හේතුකාරක වුණා. අත වශයෙන්ම ජාතික දේශපාලනයේ නියැලීමට ඔහුට මඟ පෑදුනේ එදා ඩී.එස්. සේනානායක එෆ්.ආර්. සේනානායක ආතවී ඩී.එස්. ප්‍රියදාස සිරිසේන ස බාරොන් ජයතිලක වැනි ජාතික නායකයින් කටයුතු කළ අමාත්‍යප ව්‍යාපාරය හරහායි.
කන්නංගර මැතිතුමා පහුගිය සතවර්ෂික උඩින් සතවර්ෂය තමයි ඉපදෙන්නේ 1884 සුදු අධිරාජ්‍යවාදයේ යුගයේ 1848 කැරල් ඉවරලා දශක 3කට විතර පස්සේ 1884 ඔක්තෝබර් මාසේ 13 වෙනිදා දකුණු පළාතේ අම්බලන්ගොඩත් බලපිටියත් අතර තියෙන රන්දොඹේ කියන ගමේ ක්‍රිස්ටෝපර් විලියම් විජේකෝන් අණ්ණංගර දරුවා ඉපදුණා. එයාගේ පියා වුණේ ඒ කාලේ බලපිටිය උසාවියේ ෆිස්කල් නිලධාරියෙක් හැටියට වැඩ කරපු ජෝන් ඩැනියල් විජේකෝන් අණ්ණංගර මහත්තයයි. මව එමිලි විජේසිංහ මහත්මියයි. 1922 දී කණංගර තරුණයා ඉදිද්ද සිල්වා එදිරිසිංහ මෙනවිය සමග විවාහ වුණා. ඒ දෙපළට දාව චිත්‍රරංජන් ස්වරාජ් වීර සහ කුසුමාවති විජේකෝන් යන දරුවන් ඉපදුණා. කාලේ 100 ගණිතයේ කියලා දුන්නහම මට හැමදාම 100න් 100 හම් වෙනවා. ඒ කියන්නේ එක පළවෙනි පහළ බාලාංශයේ කාලේ 1 2 කියලා තිබුණේ නැහැ. පහළ බාලාංශය ඉහළ බාලාංශය වගේ පන්තිවල උඩාම කාලේ මට ගණිතය කියලා දෙනවා. පෞලේ සමාජිකයෙක් හැටියට මමත් මගේ පියාත් ඒ පාරෙමයි ගියේ. මගේ 100 නැති වෙනකොට මට අවුරුදු 6ක් පමණ වුණා. හැබැයි අපේ මුළු පවුලටම තිබ්බේ අපේ 100ගේ ආభాෂය. ශ්‍රී ලංකාවට දේශපාලන නිදහස ලබා ගැනීම සඳහා කටයුතු කළ ජාතික නායකයින් අතර කණ්ණංගර මැතිතුමා කැපිපෙනුණා. අත වශයෙන්ම අපේ රටේ දේශ මාමකයින් අතර දීප්තිමත්ම තාරකාවක් හැටියට එතුමාව හඳුන්වන්නට පුළුවන්. 1923 අප්‍රේල් මාසේ 13 වෙනිදා ලංකා ව්‍යවස්ථාදායක මන්ත්‍රණ සභාවට ගාල් ආසනය නියෝජනය කරමින් කණ්ණංගර මැතිතුමා ප්‍රථම වතාවට තේරීපත් වෙනවා. ඒ තේරීපත් වෙන්නේ තමන්ගේ ආසන්නම ප්‍රතිවාදියාට වැඩිය වැඩි ඡන්ද 2310ක් එනම් ඡන්ද 4177ක් ලබාගෙනයි. 1930 දී ජී.පී. මල්ලසේකර සී සුන්දරලිංගම් සහ පී.දස් කුලරත්න වැනි ජාතික නායකයින් හඳුන්වා දුන්න ජාතික ඇඳුම අඳින්න කණ්ණංගර මැතිතුමා ආරම්භ කළා. එතෙන් පටන් මේ යන තෙක්ම එතුමා ජාතික ඇඳුම පමණයි ඇඳේ. මම මතක හැටියට පළමුවෙන්ම පාර්ලිමේන්තුවේ රෙද්ද බැනියම ඇඳපු මන්ත්‍රීතුමා හැටියට අපි අහලා තියෙනවා. මොකද කලින් එතුමා බෞතිස්මෙලා ඉඳලා තියෙනවා. එයාගේ අම්මගේ ආභාසයෙන් එංගලන්ත සභාවේ ඇංග්ලිකන් මේ භක්තිකයෙක් හැටියට. නමුත් අවුරුදු 18 පමණ වයසේදී මා අසායති අන්දමට ගාල්ලේ වැලිවත්ත විජයනන්ද පිරිවෙන්ට ගිහිල්ලා බෞද්ධාගම වැළඳගෙන තමයි රාජ්‍ය මන්ත්‍රණ සභාවට තරඟයට ඉදිරිපත් වෙලා තියෙන්නේ. කණ්ණංගර මැතිතුමා ලංකා ජාතික සංගමේ සමාජික කැටියට කටයුතු කළා. ලංකා ජාතික සංගමේ තේමා පාටිය උනේ ලංකාවට ජාතික නිදහස යන්නයි. එතුමා 1931 ලංකා ජාතික සංගමේ සභාපතිවරයා වශයෙන් පත්වුණා. බ්‍රිතාන්‍ය යුද කවුන්සිලයේද සමාජිකයෙක් හැටියට එතුමා දෙවන ලෝක යුද්ධ කාලේ කටයුතු කළා. ව්‍යවස්ථාදායක සභාව ඩොනමර් කොමිසමේ නිර්දේශ මත රාජ්‍ය මන්ත්‍රණ සභාව හැටියට වෙනස් වුණා. රාජ්‍ය මන්ත්‍රණ සභාවට සමාජිකයින් පත්වුණේ සර්වජන ඡන්දයෙන්. 1931 දී කණ්ණංගර මැතිතුමා ගාල්ල ආසනය නියෝජනය කරමින් රාජ්‍ය මන්ත්‍රණ සභාවට තේරීපත් වුණා. නැවතත් 1936 දී එතුමා මතුගම ආසනය නියෝජනය කරමින් රාජ්‍ය මන්ත්‍රණ සභාවට තේරීපත් වුණා. අවුරුදු 80කට ඉස්සර තමයි එතුමා ක්‍රියාකාරී බුද්ධලෙක්ව හිටියේ. ඒකට අවුරුදු 80කට පස්සෙත් එහෙම සිහිපත් කිරීමම එක වැදගත්කමක්. මිනිස්සු සමහර දේශපාලඥයෝ ඉන්නෝ දේශපාල එතුමා දේශපාලඥයෙක් මිය ගිහිල්ල මාසෙකින් මිනිසුන්ට අමතක වෙරු ඉන්න කාලේ බොහොම සිංහයෝ මිසින් ඉන්නෝ පියන අධ්‍යාපනඥයෝත් ඉන්නවා. කණ්ණංගර මහත්තයා ලංකාවේ දේශපාලනයට හොඳ වැඩි. ඔහුගේ පරමාදර්ශයන් ඔහුගේ උතුම් අරමුණු ලංකාවේ
මේ කුලල් කා ගන්නා පක්ෂ ભેද හැටියට ගහ බැන ගන්නා දේශපාලන ක්‍රමයට එදත් ගැලපුණේ නැහැ. අද නම් ඒ වගේ අය හොයන්නත් නැහැ. කරුණාකර මහත්තයාගේ වැදගත්කම දේශපාලකයෙක් විදිහට නිකන් සිල්ලර තාලේ වැඩ නෙමෙයි කරන්නේ. හුඟක් තුන්කල් දකින මිනිස්සු. හුඟක් මේක අද වුණත් මේ මෙච්චර දර්ශනයක් එතුමාට තිබුණාද කියලා හිතන්න බැරි තරම් විශාල දර්ශනයක් තිබුණා. කන්නංගර මැතිතුමා දාපු අඩිතාලම තාම යනවා. විවිධ නම් වලින් මේවා වෙනස් වෙවි එන්නට පුළුවන්. එතුමා දේශපාලඥයෙක් වශයෙන් දකිද්දි අපිට පේනවා يعني දේශපාලඥයෙකුට තමන්ට අවංක උමනාවක් තියෙන රටේ කොච්චර දයක් කරන්න පුළුවන්ද කියන්නේ. රාජ්‍ය මන්ත්‍රණ සභාව මගින් විධායක කමිටු වගේම අමාත්‍යවරුනුත් පත් කෙරුණා. ඒ කාලේ දුම්බර මන්ත්‍රීවරයා හැටියට කටයුතු කළ ඒ රත්නායක මැතිතුමා අධ්‍යාපන සම්බන්ධ විධායක කමිටුවකට මුලපිරුවා. ඒ කමිටුවේ සභාපතිවරයා වශයෙන් පත් වුණේ කණ්ණංගර මැතිතුමායි. අධ්‍යාපන කමිටුවේ සමාජිකයන් අතර H.W. අමරසූරිය, ඒ රත්නායක, W.T.B. කරලියද්ද, S.A. වික්‍රමසිංහ, G.R.D. සොයිසා සහ P.E. මැදවල යන මන්ත්‍රීවරුන් හිටියා. රාජ්‍ය මන්ත්‍රණ සභාවේ පළමුවෙනි අධ්‍යාපන අමාත්‍යවරයා හැටියට පත් වුණේ කණ්ණංගර මැතිතුමායි. 1931 සිට 1947 දක්වාම අධ්‍යාපන ඇමතිවරයා හැටියට ක්‍රියා කළේ කණ්ණංගර මැතිතුමා. එතුමා එන කාලේ අධ්‍යාපනයේ මේ විදේශ රටවල් වල අවශ්‍යතාවයන් අනුව වැඩි මේ මධ්‍යම පන්තියට හා අනිත් පන්තියට ඉස්කෝල තියෙන ඉංග්‍රීසි මුල් කරගත් අධ්‍යාපනයක් තිබුණේ. පොඩි රට ආණ්ඩුවේ ඉස්කෝල ස්වල්පයක් තිබුණා රට පුරා ටිකක්. ඒක හුඟක් ඉස්කෝලේ ගියේ නෑ. එතුමා අධ්‍යාපන ඇමතිවරයා වශයෙන් හිටියට අධ්‍යාපනඥයෙක් හැටියට අපිට හඳුන්වන්නට පුළුවන් කණ්ණංගර මැතිතුමා. එතුමා ක්‍රියාත්මක වුණේ ඉහළ පාන්තික ප්‍රවණතාවයක් තිබුණු කාලේ ග්‍රාමීය ජනතාවට එක හා සමාන අධ්‍යාපනයක් දිය යුතුයි යන මතය එතුමා හිටියා. ඒක ක්‍රියාත්මක කරන්න ඉතාමත් අපහසු තත්ත්වයක් එතුමාට තිබුණා. එතුමාගේ දර්ශනයේ මතවාදය ඇත්තරම අධ්‍යාපනය සම්බන්ධයෙන් ප්‍රථමයෙන්ම අපි දකිනවා ලොකු වෙනසක් වීම. විශේෂයෙන් වරප්‍රසාදලත් පවුල් වලට පමණක් සීමා වූ ඉංග්‍රීසි උගත් පවුල් වලට පමණක් සීමා වූ අධ්‍යාපනය නියම ගමේ ගොවියට ගමේ කම්කරුවට ඒ වගේම රජයේ සේවකයාට ඒ වගේම සිංහල ද්‍රවිඩ මුස්ලිම් සාමාන්‍ය පවුල් වලට හොඳ අධ්‍යාපනයක් දීමට හැකි වුණේ මේ කණ්ණංගර මැතිතුමාගේ අධ්‍යාපන ප්‍රතිපත්තිය නිසායි. මේ කාලේ ලංකාවේ අධ්‍යාපනයේ කැපිපෙනෙන වෙනස්කම් කීපයක් සිද්ධ වුණා. ඒ අතර පෙරදින විශ්වවිද්‍යාලය ආරම්භ කිරීම, පාසල් දරුවන්ට දිවාහාරය සැපයීම, මධ්‍යම මහාවිද්‍යාල ආරම්භ කිරීම ආදී පුරෝගාමී මෙහෙවර අපිට හඳුන්වන්න පුළුවන්. නමුත් මේ කවර කාරණයකටත් වඩා කැපිපෙනෙන කාර්ය එනම් විප්ලවීය වෙනස තමයි මේ රටේ නිදහස් අධ්‍යාපනය ආරම්භ කිරීම. කණ්ණංගර මැතිතුමා සභාපති ධූරයේ දැරූ අධ්‍යාපනයට සම්බන්ධ විධායක කමිටුව මේ රටේ අධ්‍යාපනයට නව ක්‍රමයක් යෝජනා කළා. සමාජ පන්ති, කුල, ආගම්, ජාති, වත්පොහොසත්කම් කියන ભેදවලින් තොර මේ රටේ හැම දරුවෙකුටම සමාන අවස්ථා ලැබෙන අධ්‍යාපනයක් අපේ රටට අවශ්‍ය බව එහි නිර්දේශ කළා තිබුණා. ඔහුට ඕනකම තිබුණා උස්මිති ભેදයකින් තොරව ලංකාවේ ඕනෑම තැනක ඉන්න ඕනෑම තරාතිරමක ඕනෑම සමාජ පසුබිමක දරුවෙකුට දැරියකට අධ්‍යාපනයට අවකාශ ඉඩකඩ සලසලා දෙන්න. සෑම අවස්ථාවකදීම ලංකාවේ සාක්ෂරතාවය එහෙම නැත්නම් ලිටරසි ලෙවල් එක ගැන අපි කතා කරනවා. අත වශයෙන්ම ඒකේ මූලිකත්වය ගත අද අරගෙන තියෙන්නේ එතුමාගේ ඒ සහභාගීත්වය. ඉතින් නිදහස් ලැබූ පළියට අනිත් මේ වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් මේ වෙනස වෙච්ච තැන්තු කීපයක් තියෙනවා අපේ රටේ. විශාල පරිවර්තනයක් වෙච්ච එකක් තමයි අධ්‍යාපනය. ඉතින් විච අධ්‍යාපනයේ වරපතල පරිවර්තනයක් වුණා. ඒ සහ පරිවර්තනයක්
ඉදා මිදා තුරම උනේ නැහැ කියලා කියන්න පුළුවන්. එතුමා මේ නිදහස් අධ්‍යාපනය පිහිටවන්න විශාල උත්සාහයක් දරනවා. ඒකට මූලිකම පසුම වෙන්නේ එතුමාට ලැබිච්ච මූලික ශිෂ්‍යත්වය. එතුමා කල්පනා කරනවා මේක කොහොමද අපි අනිත් දරුවන්ට ලබා දෙන්නේ. අධ්‍යාපනයේ තිබුණේ මුසල්ලි වලට. ගම්බද පොඩි නොදී වුණු පාසල් කීපයක විතරක් අධ්‍යාපනයක් දුන්නා. අනිත් නාගරික පාසල් ගෙවන්න ඕනේ. විශාල මුදලක් ගෙවලා තමයි අධ්‍යාපනයට එන්න ඕනේ. 1942 දී අපේ රටේ අධ්‍යාපනය ගැන වාර්තාවක් ඉදිරිපත් කරන හැටියට අධ්‍යාපනයට සම්බන්ධ විධායක කමිටුව කණ්ණංගර මහතුමාව පත් කළා. ඒ වාර්තාව 1943 දී ප්‍රකාශයට පත් කෙරුණා. හැම කෙනෙකුටම පාසලේ පෙර පාසල් අවදී සිටම විශ්වවිද්‍යාලය දක්වාම නොමිලේ අධ්‍යාපනය ලැබිය යුතු බව ඒ වාර්තාවේ සඳහන් වුණා. ඒ වගේම තමන්ගේ මව්බස ප්‍රාථමික පාසල්වල උපදෙස් සැපීමේ මාධ්‍යයක් වශයෙන් භාවිත කළ යුතු බවද එම වාර්තාවේ සඳහන් වුණා. එතුමාගේ මුල්ම කාරණේ බාලාංශයේ සිට විශ්වවිද්‍යාලය දක්වා නොමිලේ අධ්‍යාපනය. හැන්සට් වාර්තාවේ තියෙන විදිහට එතුමා කියලා තියෙන රාජ්‍ය මණ්ඩල සභාවට මේ වගේ අදහසක්. මිල අධික වූ අධ්‍යාපනය මිල අඩු කළා කියලා තියෙනවා. ඒකම කියලා තියෙනවා නිර්ධනයන්ගේ අයිතියක් බවට පත් කළා කියලා. දැන් මෙන්න මේ ගණන්කර මාත්‍ය මුල් කරගත් අයගෙන් මෙච්ච විශාලම එක තමයි අධ්‍යාපනයේ දොර ඇරීම. සෑම පාසලකම තුන්වෙනි පන්තියේ සිට ඉහළට ඉංග්‍රීසි භාෂාව ඉගැන්විය යුතු බව ඒ වාර්තාවේ සඳහන් වුණා. විශේෂ කාරණයක් ඒ වාර්තාවේ තිබුණා. ඒ තමයි අධ්‍යාපනය මගින් කෙනෙකුගේ බුද්ධිය පමණක් නොව හදවතද දෑතද වර්ධනය විය යුතු බවයි. එනම් වෙනත් වචන වලින් මේක කියනවා නම් අධ්‍යාපනය මගින් කෙනෙකුගේ බුද්ධිමය කුසලතාව ප්‍රායෝගික ක්‍රියාකාරකම් විතරක් නොව කෙනෙකුගේ භාවමය පැත්ත මානුෂීය ගුණාංග වර්ධනය වීම දරුවෙකුගේ යහපැවැත්මට උපකාරී වන බව ඒ වාර්තාවේ සඳහන් වුණා. එතුමා ඉංග්‍රීසි අධ්‍යාපනය නැති කරේ නැහැ. ඉංග්‍රීසි ප්‍රාථමික අධ්‍යාපනය විතරක් මව් භාෂාවෙන් දීලා ඉංග්‍රීසි අධ්‍යාපනය සිංහල අධ්‍යාපනය ඉංග්‍රීසියෙනුත් උසස් අධ්‍යාපනය ලබා ගන්න ඉඩකඩ සැලසුවා. මොකද එතුමා ඒ ග්‍රාමීය මට්ටමින් උගතුන් බිහි නොකරනම් අධ්‍යාපනය සමව ලංකාව පුරා නොගෙන රැගෙන නොගිනිච්ච නම් සාක්ෂරතාවය ලංකාව පුරා මෙච්චර ඉහළට යන්න විදියක් තියෙන්නේ නැහැ. එතුමාගේ දර්ශනය එක පැත්තකින් ඉංග්‍රීසි අධ්‍යාපනත් එක්කම යන්න සූදානම් කරේ ලෝක දැනුම විශ්ව දැනුම අපිට අවශ්‍ය නිසා. අධ්‍යාපන ප්‍රතිපත්තිවල කණ්ණංගරතුමා ගෙනාවු මේ පනතේ නව අධ්‍යාපන ක්‍රමය ඇතුලේ ක්‍රීඩාව සපුරා ගන්නටයි සෞන්දර්ය විෂයන් සපුරා ගන්නටයි විශාල ඉඩකඩක් ලැබලා දීලා තියෙනවා. ඒ කාලේ ඉංග්‍රීසි ආණ්ඩුවේ කාර්ය පටිපාටි ක්‍රියාත්මක කරන්න කැපෙලා හිටපු නිලධාරීන් අධ්‍යාපන ඇමතිවරයාගේ යෝජනාවලට සම්පූර්ණයෙන්ම විරුද්ධ වුණා. ඒත් කණ්ණංගර මැතිතුමාව ආපහු හරවන්නට ඕන්න පුළුවන් වුණේ නැහැ. එතුමා එදා තමන් ෆවුන්ඩේෂන් ශිෂ්‍යත්වය දිනපු වෙලාවේ ඇති කරගත් අදිෂ්ඨානය ආපහු සිහිපත් කළා. ඒ තමයි කවදා හරි දවසක මම මේ රටේ වරප්‍රසාද නැති ගමේ දුප්පත් ළමයින්ට අධ්‍යාපනයෙන් ඉහළට යන්න පාරක් කපලා දෙනවා කියන එකයි. ඒ අනුව නිදහස් අධ්‍යාපනය පිළිබඳ යෝජනාවලිය එදා මන්ත්‍රණ සභාවට ඉදිරිපත් කළා. මන්ත්‍රණ සභාවේ හිටපු සියලුම මන්ත්‍රීවරුන් මේ යෝජනාවට විරුද්ධ වුණා. ඒ වුණාට සිවිල් සමාජය මේ යෝජනාවට පක්ෂව රට පුරා රැස්වීම තියලා කණ්ණංගර මැතිතුමාව ශක්තිමත් කළා. අවසානයේ පනත සම්මත වුණා. CWW කණ්ණංගර මහත්මයාගේ යෝජනාවලට එරෙහි වෙච්ච ඒ වැඩපිළිවෙලට හෙලා දකපු පිරිසකුත් හිටියා. ඒ මේ රටේ වරප්‍රසාද ලත් පන්තිය විශේෂම කාලේ වාමාංශික ව්‍යාපාරේ බලපතල අරගලයක් කරා. පොඩි ව්‍යාපාරය. එහෙනම් ඒවා කණ්ණංගර මහත්තයාට ධෛර්යයක් වුණා. එතුමා අධ්‍යාපනයේ සම්බන්ධයෙන් මතවාද දර්ශන ඉදිරිපත් කරාම එතුමාට ගොඩාක් ප්‍රශ්න එන්න පටන් ගත්තා. නමුත් ඒ එකදු ප්‍රශ්නයකටවත් නොසැලී තමන් ගිය මඟ තනියම හරි ගිහිල්ලා තනියම මැතිවරණ කොට්ටාසයකට තරඟ කළා, ජයග්‍රහණය කළා, රාජ්‍ය මන්ත්‍රණ සභාවට ගිහිල්ලා ඒ තත්ත්වය ඇති කරා. වාසියට තනදුන් පක්ෂවල බලවත් විරෝධතාවන් වලට මුහුණ දීමට කණ්ණංගර මැතිතුමාට සිදු වුණා.
එතුමාගේ උත්සාහය අතහැරියේ නැහැ. නිදහස් අධ්‍යාපන යෝජනාව අඩංගු 50 කෙටුම්පත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ අවස්ථාවේදී එතුමා කළ කතාව ව්‍යවස්ථාදායකේ දීර්ඝතම කතා අතුරින් එක කතාවක් හැටියට සැලකෙනවා. 1944 ජූනි 2 වෙනිදා එතුමා තම කතාවේ නිගමනය ඉදිරිපත් කළා. එදා කතාව අවසාන වද්දී පාර්ලිමේන්තුව අත්පොලසන් හඬින් ගිගුරුම් දුන්නා. එම කතාව අහන්න ඉන්දියානු රජයේ නියෝජිතෙක් හැටියට ඇවිත් සිටිය එම්.එස්. ඇනී මහතා කතාවට සම්පූර්ණයෙන්ම අහුන්කන් දීලා කතාව අවසන් වුණ අවස්ථාවේ පාර්ලිමේන්තුවේ අමුත්තන්ගේ ගැලරියේ ඉඳලා දුවගෙන දුවගෙන පඩිපෙළ බැහැගෙන ඇවිත් කණ්ණංගර මැතිතුමාගේ අද්දක අල්ලාගෙන මෙහෙම කිව්වා. ඔබතුමා ඉන්දියාවේ වුණා නම් දෙවියෙක් හැටියට වන්දනා කරනවා. එදා නිදහස් අධ්‍යාපන ක්‍රමයක් එනවට අකමැති පිරිස් ඒක නවත්තන්න කරන්න පුළුවන් හැම දෙයක්ම කළා. කතෝලික පල්ලිය ඇතුළු නිදහස් අධ්‍යාපනයේ විවේචකයන් කිව්වේ මේ දුප්පත් ළමයින්ට ඉගෙන ගන්න ඕන නම් විභාගයක් තියලා ඒගොල්ලන්ට ඉහළට යන්න පාරක් තිබ්බම මදිද කියන කතාව. ඒකම මේගොල්ලෝ කියපු තව අදහසක් තමයි මෙහෙම නොමිලේ උගන්වන්න ගියොත් වතුවල කුලී වැඩටවත් කෙනෙක් හොයාගන්න බැරුව යනවා නේද කියන එක. ඊළඟට තව තර්කයක් ඉදිරිපත් කළා. නිදහස් අධ්‍යාපනයේ යටතේ හැමෝටම නොමිලේ උගන්වනවා නම් එතකොට මේ පොහොසත් අයටත් ඒ අවස්ථාව ලැබෙනවා නේද? ඒ මොකටද කියන ප්‍රශ්නය. මේ සියලු විවේචන වලට කණ්ණංගර මැතිතුමා උත්තර දුන්නා. එතුමා කිව්වේ මට අවශ්‍ය පන්ති සහිත සමාජයක් නිර්මාණය කරන්නට නොව හැමෝටම එකම අවස්ථාව ලබා දෙන්නට කියලා. එදා නිදහස් අධ්‍යාපනයට විරුද්ධ ව්‍යාපාරයේ හිටපු අය බ්‍රිතාන්‍යයේ ආණ්ඩුවෙන් වරප්‍රසාද ලැබමින් හිටපු අයයි. ඒ අය රටේ බලවත් ප්‍රබල පිරිසක් වුණා. නමුත් ඒකට විරුද්ධව විශාල මහජන මතයක් රටේ නිර්මාණය වෙමින් ගියා. රට පුරාම මහජනතාව රැස්වීම තියමින් මේ යෝජනාවට පක්ෂව විවිධ කතා ඉදිරිපත් කළා. ඒ රැස්වීම් වලදී කණ්ණංගර මැතිතුමා හැඟුම් බර කතා පවත්වමින් සියලු විවේචන වලට සාර්ථක උත්තර දුන්නා. මෙහිදී මතක් කරන්න ඕනේ තව කාරණයක් තියෙනවා. එනම් පැවිදි සමාජයේ සහයෝගය. එදා විද්‍යාලංකාර පිරිවෙන වටා ගොනු වෙච්ච ප්‍රගතිශීලී මහා සංඝරත්නය නිදහස් අධ්‍යාපන ක්‍රමයක් ඇතිකරන්නට විශාල පිටුහලක් දුන්නා. ඒ සමගම ඊට සමගාමීව රටේ විද්වතුන් විශාල සහයක් දුන්නා. ඒ අතර ආචාර්ය ඊ.ඩබ්ලිව් අධිකාරම්, මහාචාර්ය ජේ.පී. මල්ලසේකර, එල්.එච්. මෙත්තානන්ද යන මැතිතුමන්ලත් හිටියා. ගමේ ගොඩේ කොල්ලෝ කෙල්ලෝ ආය ඉගෙන ගන්න පටන් ගන්නවා. එතකොට ඒගොල්ලන්ටත් මේ තනතුරු වලට එන්න පුළුවන් වෙනවා. ඒ හින්දා මේකට ලොකු විරෝධයක් ආවා. ඒ කාලේ අපි හොඳටම දන්න කාරණයක් තමයි අපේ අධ්‍යාපන ක්‍රමය දේශපාලනයෙන් තොර වෙච්ච එකක් නෙවෙයි. මේක ආගම්කරණයේ කොටසක්. මේක චෝදනා එල්ල කළා මේ ව්‍යාපෘතිය කඩාකප්පා කරන්න. ඒ කාලේ සෑහෙන පිරිසක් කැප වුණා. ඒකට නොයෙකුත් ඒ කාරණේ කියන්නේ නැතුව වෙන වෙන ප්‍රශ්න කිව්වා. එතුමා අධ්‍යාපනය හඳුන්වා දීපු කාලයේදී මේ සියලුම සැප විහරණ තිබ්බේ එක්තරා පන්තියකට විතරයි. එහෙම නැත්නම් කොළඹට සීමා වුණු පන්තියක් විතරයි. ඒ අධ්‍යාපනය කියන්නේ නිකන් පෙම්පත් කියන වඩුවක්ම නෙවෙයි. පත්තරවල ලියන එකක්ම නෙවෙයි. මිනිස්සු ජීවත් කිරීම. කොම්පැනි මිනිස්සුන්ට අයිති බුද්ධිලික සමාගම් වල ඉස්කෝල තිබුණ රොයල් එක ඇරුණ මිනිස්සේරම. මන්ත්‍රණ සභාවේ අනෙක් සමාජිකයින්ට පනත් කෙටුම්පත් ඒත්තු ගන්නවන්ට කණ්ණංගර මැතිතුමා පවත්වපු කතාව පැය 6 හමාරක දිග කතාවක්. අවසානයේදී ඩඩ්ලි සේනානායක, ජේ.ආර්. ජයවර්ධන, සර් ඔලිවර් ගුණතිලක, ඒ රත්නායක, ආචාර්ය එන්.එම්. පෙරේරා යන මන්ත්‍රීවරුන්ගේ සහයත් එතුමාට ලැබුණා. 1945 ජූලි මාසයේදී නිදහස් අධ්‍යාපන පනත් කෙටුම්පත රාජ්‍ය මන්ත්‍රණ සභාවේ බහුතර මන්ත්‍රීවරුන්ගේ කැමැත්තෙන් සම්මත වුණා. නිදහස් අධ්‍යාපනයේ පියා කියන වචනය බිහි වුණේ එතුමාගේ ඒ සංකල්පය නිසා.
ඉමහත්වන්දි අග්ගවලද මුතු ඇටය යනුවෙන් හඳින්නපු නිදහස් අධ්‍යාපන ක්‍රමය මගින් දුප්පත් ජනතාවගේ දරුවන්ට නිදහස් අධ්‍යාපන අයිතිය උදා වුණා. මේ මගින් පෙර පාසලේ ඉඳලා විශ්වවිද්‍යාල අධ්‍යාපනය දක්වා නොමිලේ ඉගෙන ගැනීමට පොදු ජනතාවගේ දරුවන්ට අවස්ථාව උදා වුණා. එතුමා නිදහස් අධ්‍යාපනය ඇති කළා. එතුමා මධ්‍ය මහාවිද්‍යාලය ඇති කළා. ගමේ අධ්‍යාපනය දියුණු කළා. එතුමා ශිෂ්‍යත්ව ක්‍රමය ඇති කළා. නවාතැන් පහසුකම් ශිෂ්‍යයින්ට ලබා දුන්නා. අවසානයේ මේ රටේ දුප්පත්කම නිසා අධ්‍යාපන අයිතිය අහිමි වීමට හිටපු දිලිඳු ජනතාවගේ දරුවන්ට අධ්‍යාපන අයිතිය ලැබිලා එමගින් අපේ රටේ ආචාර්ය මහාචාර්යවරුන් විනිශ්චයකාරවරුන් නීතිඥවරුන් ගණකාධිකාරීවරුන් ඉංජිනේරුවන් වෛද්‍යවරුන් ඇතුළු අතිවිශාල වෘත්තිකයන් සංඛ්‍යාවක් නිදහස් අධ්‍යාපනය මගින් අපේ රටට උරුම කර දුන්නා. උගතුන් ප්‍රවීණයන් ප්‍රාචීනයන් බිහි කිරීම පමණක් එතුමාගේ අධ්‍යාපන සංකල්පය තුළ තිබෙන්නේ නැහැ. එතුමාට අවශ්‍යකම් තිබුණා ප්‍රායෝගික මිනිසුන් බිහි කරන්න. කර්ණාකර මාත්‍මයක් කාලේ ඒ හින්දා ඉස්කෝලේ ඉන්න අධ්‍යාපනයේ නොමිලේ කර අවුරුද්දක් දෙකක් යනකොට ඉස්කෝල සංඛ්‍යාව වැඩි වෙච්ච ගන්න බැලුවත් පුදුමාකාර වැඩිවීමක් වෙනවා. හරි. ඉස්කෝල 1000 2000 3000 5000 4000 ගන්න ඉස්කෝල ප්‍රමාණය වැඩි වෙනවා. ඉස්කෝලේ ළමයි සංඛ්‍යාව ලක්ෂ 2 ලක්ෂ 25 ලක්ෂ 30 ලක්ෂ කියලා වැඩි වෙනවා. සාක්ෂරතාව ඒ කියන්නේ ලියන්න කියවන්න අවබෝධ කරගන්න පුළුවන් හැකියාව පුදුම විදිහට වැඩි වෙලා තියෙනවා. එම නිදහස් අධ්‍යාපනය නිසා. රටේ ප්‍රමුඛම පාසල් අතරින් එකක් වන කොළඹ රාජකීය විද්‍යාලයේ ආදර්ශයට අරගෙන ලංකාවේ ප්‍රධාන නගරවල මධ්‍ය මහා විද්‍යාල ආරම්භ කිරීම එතුමාගේ තවත් යෝජනාව. මෙමගින් බලාපොරොත්තු වුණේ අපේ රටේ ගැමි දරුවන්ට ඉහළ මට්ටමේ ද්විතීයික අධ්‍යාපනයක් තහවුරු කරන්නයි. එතුමාගේ අරමුණ සෑම චන්ද කොට්ටාසයකම එවැනි මධ්‍ය මහා විද්‍යාල ආරම්භ කිරීමයි. ඒ අනුව 1941 මධ්‍ය මහා විද්‍යාල තුනක් පිහිටවමින් පටන්ගත් මේ වැඩසටහන 1945 වන විට මධ්‍ය මහා විද්‍යාල 35 දක්වා ඉහළ නැංවී තිබුණා. 1950 දී මේ සංඛ්‍යාව මධ්‍ය මහා විද්‍යාල 50 දක්වා වැඩි වෙලා තිබුණා. මේ සියල්ලගෙම පළමුවෙනි මධ්‍ය මහා විද්‍යාලය මතුගම මධ්‍ය මහා විද්‍යාලය 1873 දී භාෂා පාඨශාලාවක් විදිහට ආරම්භ කරලා තිබුණු මෙම පසුබිමින් පෙන්න ගොඩනැගිල්ල තුළ තමයි කන්නංගර මහත්තයා මුලින්ම මධ්‍ය මහා විද්‍යාලය ආරම්භ කරලා තියෙන්නේ. ඒ වෙනකොට ලංකාවේ සාක්ෂරතා මට්ටම තිබිලා තියෙන්නේ 6% මට්ටමේ. නමුත් නිදහස් අධ්‍යාපන සංකල්පය ඇති වෙලා මධ්‍ය මහා විද්‍යාල බිහි වෙච්ච ගමන් ඒ සාක්ෂරතා මට්ටම අද වෙන විට 90% දක්වා ගිහිල්ලා තියෙනවා. එතුමා මේ මධ්‍ය මහා විද්‍යාල ආරම්භ කරමින් තවත් විශිෂ්ට වැඩසටහනක් අපේ රටේ දරුවන්ට හඳුන්වලා දුන්නා. එනම් ශිෂ්‍යත්ව වැඩසටහනයි. පාසල් අධ්‍යාපනය තුලින් ඉහළම මට්ටමේ දක්ෂතා දක්වන සිසුන් 20 දෙනෙකුට මේ මධ්‍ය මහා විද්‍යාලවල නවාතැන් පාසුකම් ඇතුළු අනෙකුත් වරප්‍රසාද හිමිවන ශිෂ්‍යත්ව වැඩසටහනක් 1943 දී එතුමා ආරම්භ කළා. ඒ මධ්‍ය විද්‍යාල 54 ඇති කිරීමෙන් තමයි අපිත් මේ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. අපේ අපිට විශ්වවිද්‍යාල විවෘත වුණේ ඒ නිසා. මධ්‍ය මහාවිද්‍යාල ක්‍රමය තිබ්බේ නැත්තම් අදට වුණත් රාජකීය විද්‍යාලය ඔය කොළඹ තියෙන ප්‍රධාන පෙළේ විද්‍යාල ඉස්කෝලවල ළමයි තමයි මේ රටේ සියලුම තීරණ ගන්න තැන්වලට එන්නේ. විශේෂයෙන්ම අපි කතා කරොත් මේ මධ්‍ය මහාවිද්‍යාල සංකල්පය හරහා තමයි අද ලංකාවේ සියලුම උගතුන් මේ ශ්‍රේෂ්ඨයන් එහෙම නැත්නම් විවිධ ව්‍යාපතිකීන් බිහි වෙලා තියෙන එතුමාගේ සංකල්පයේ උඩ අපිත් ඒ සංකල්පය හරහා සමාජයට පැමිණි පිරිස හැටියට තමයි අපිට හඳුන්වන්න පුළුවන් වෙන්නේ. සෙන්ට්‍රල් වලට විදුහල්පති වලට දැම්මේ ඒ කාලේ හිටි විශාල හොඳ අධ්‍යාපනඥයෝ. එකක් තමයි ඉබ්බාගමුවට දැම්මේ ලංකාවේ ක්‍රිකට් ටීම් එකේ මං හිතන්නේ කැප්ටන් ලොකෝ ජයතිලක මහත්තයා. ඉහළ පාන්තිකයන්ට පමණක් තිබුණු සියලුම වරප්‍රසාද මධ්‍ය මහා විද්‍යාල ක්‍රමවේදය තුලින්
ලංකාවේ සෑම ප්‍රදේශයකටම ලංකාවේ සියලුම ප්‍රදේශයන්ට එය එක හා සමානව ලබා දෙමින් අධ්‍යාපනය කියන මාතෘකාව ඔස්සේ එතුමාට අමතන්න පුළුවන් වුණා සමස්ත ශ්‍රී ලාංකිකයන්ට. හැබැයි තාම අපිට කියන්න බෑ රාජකීය විද්‍යාලය ආනන්ද විද්‍යාලය නාලන්ද DS වන මේ වගේ විශාඛා දේවි බාලිකා විද්‍යාල මට්ටමට ගම්බද පාස පිටපලාත්වල මධ්‍ය මහාවිද්‍යාල ඒ මට්ටමට ඇවිල්ලා තිනවා කියලා අපිට සාහිතිකයක් දෙන්න බැරි තත්ත්වය මම හිතන්නේ ඒක ඛේද වාචකයක් මොකද අදත් හැමෝම බලන්නේ රොයල් එකට එන්න හැමෝම බලන්නේ ආනන්ද එකට එන්න කවුරුත් යන්න ඒ තරම් උත්සාහ කරන්නේ නැහැ ওই මධ්‍ය මහාවිද්‍යාල වලට දැන් ආපහු කලක් ගියාට පස්සේ ආපහු සෙන්ට්‍රල් ස්කූල් පිටවන්න කතා කරනවා හරි දැන් මේ අපි කණ්ණංගර අධ්‍යාපනයේ අපි පුනරුත්ථාපනය කරන්න කියලා කතා කරනවා කණ්ණංගර අධ්‍යාපන ඇමතුමාගේ නිර්දේශ 1945 ඔක්තෝබර් 1 වෙනිදා ක්‍රියාත්මක වුණා සියලුම සිසුන්ට නොමිලේ අධ්‍යාපනය ලබා දීම ඒ වගේම දරුවන්ට තමන්ගේ දෙමව්පියන්ගේ ආගම තුලින් උපදේශන සැපයීම සහ විශේෂයෙන් ඒ කාලේ පාසල් කළමනාකරුවන්ගේ සූරා කෑමට ලක්කලා හිටපු ගුරුවරුන්ට කෙලින්ම රජයෙන් වැටුප් ලබා දීම මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ අතර වුණා ඒකම වැඩිහිටි අධ්‍යාපනය සඳහා ප්‍රමාණවත් තරම් ප්‍රතිපාදනය වෙන් කිරීමත් මේ ප්‍රතිසංස්කරණ වලට ඇතුළත් වෙලා තිබෙනවා එතුමා අධ්‍යාපන ඇමතිවරයා හැටියට සේවය කරපු අවුරුදු 16ක කාලය පුරාම අපි රටේ පැරණි පිරිවෙන් දිනු කරන්න එතුමා අත දුන්නා. ඒ වගේම භික්ෂුන් වහන්සේලාට අධ්‍යාපනයේ අයිතිය වරම ලබා දුන්නා. ඒකම ඒ කාලේ ගමේ ළමයින්ට සිංහලෙනුත් දෙමළෙනුත් වරප්‍රසාද තියෙන නගරවල ළමයින්ට ඉංග්‍රීසිනුත් ඉගෙනුම්පු දිව දෙකේ අධ්‍යාපන ක්‍රමය අහෝසි කරා. ඒ වෙනුවට තමන්ගේ භාෂාවෙන් ඉගෙන ගැනීමේ අයිතිය තහවුරු කළ එතුමා නූතන ලෝකයේ ස්ථාමක තරඟ කරන්නට ඉංග්‍රීසි භාෂාව ගැනීමේ ඇති වැදගත්කම අවධාරණය කළා. මේ සියලු සේවාවන් අගය කරමින් 1946 දී එතුමා පිහිටවපු ලංකා විශ්වවිද්‍යාලයම එතුමාගේ සේවය වෙනුවෙන් විශ්වවිද්‍යාලයේ පළවෙනි උපාධි ප්‍රදානෝත්සවයේදී එතුමාට ආචාර්ය උපාධිය පිරිනැමුවා. සෑම ග්‍රාමීය මට්ටමින් ඒ ලංකාවේ ඉන්න අය ඉංග්‍රීසි පිළිබඳ දැනුම වැඩිපුර පවත්වාගෙන යා යුතු බව එතුමා තදින් විශ්වාස කරපු කෙනෙක්. ප්‍රාථමික අධ්‍යාපනයේ 90% ක ඉස්කෝලේ යනවා. ඉස්කෝලේ ගියා විතරනේ දැන් අද අපි මේ දවස්වල කියන අද මේ ඇඩ්වාන්ස් ලෙවල් රිසර්ච් ආවම සයන්ස් සබ්ජෙක්ට් එකකින් වැඩිම ලකුණු වරන් තියෙන්නේ සෙන්ට්‍රල් දෙකක ළමයි. මගේ බලාපොරොත්තු ශල්‍ය වෛද්‍යවරයෙක් වීමට සාමාන්‍යයෙන් වෙන කිසිම රටක නැති ආකාරයෙන් ශ්‍රී ලංකාවේ නිදහස් අධ්‍යාපනය නිසා ඉතාමත් අඩු වියදමකින් මගේ දෙමව්පියන්ට ඉතාමත් අඩු වියදමකින් මාව ඒ තත්ත්වයට යොමු කිරීමට හැකියාව ලැබිලා තියෙනවා. මේ ජාතික හැඟීමත් එක්ක ලෝක විෂය සහ මනුෂ්‍යත්වයේ සමාජ දැක්ම ඇති කරන්න විශාල අධ්‍යාපන මේ නැමියාව නැත්තම් මේ දර්ශනය කන්නංගරතුමා ගෙනාව. නමුත් දෛවයේ සරදමකට වගේ 1947 පාර්ලිමේන්තු මහා මැතිවරණයේදී කන්නංගර මැතිතුමාට මතුගම ආසනය අහිමි වුණා. සමහර විට පාර්ලිමේන්තුව තුල ජාතික අධ්‍යාපනයේ උදෙසා එතුමා කළ මෙහෙවර මතුගම ආසනය තුල ජනතාවගේ ජනප්‍රියත්වය ඉහළ නැංවීමට හේතු කාරණා නොවන්නත් ඇති. මේකේ උත්ප්‍රාසාත්මක සිදුවීම තමයි එතුමා පරාජයට පත්වන්නේ ජනප්‍රිය ප්‍රාදේශීය පාසලක් වන ශ්‍රීපාලි විද්‍යාලය ආරම්භ කළ විල්මට් ඒ පෙරේරා මැතිතුමා අතින් වීම. නමුත් මැසිවිලි නොනගා නියම මහත්මයෙක් වගේ එතුමා උපේක්ෂාවෙන් සමසිතින් පරාජය බාරගත්තා. එන අනතුරුව අධ්‍යාපන ශාස්ත්‍රයේ වෘත්ති අධ්‍යාපනය සම්බන්ධයෙන් ප්‍රගතිශීලී පියවර ගණනාවක් ගැනීමට එතුමා තමන්ගේ දායකත්වය ලබා දුන්නා. 1950 දී ඉන්දුනීසියාවේ ශ්‍රී ලංකා තානාපතිවරයා වශයෙන් පත්ව ගිය එතුමා 1952 වෙනතන් ඒ ධුරේ කටයුතු කළා. 1952 දී නැවත දේශපාලනයට පිවිසෙන කණ්ණංගර මැතිතුමා අගලවත්ත ආසනයේ මන්ත්‍රීවරයා වශයෙන් තේරී පත්වෙනවා. නමුත්
අධ්‍යාපනය වැඩිදුර ප්‍රතිසංස්කරණ වලට අකමැති පුද්ගලයන් නිසා හෝ වේවා එතුමාව නැවත අධ්‍යාපන ඇමතිවරයා ලෙස පත් කරෙන්නේ නැහැ. ඒ වෙනුවට එතුමාට නිවාස හා ස්වදේශ කටයුතු අමාත්‍ය ධුරයෙන් සෑහීමකට පත්වන්නට සිදු වෙනවා. 1952 සිට 1956 දක්වා නිවාස හා ස්වදේශ කටයුතු ඇමතිවරයා වශයෙන් කටයුතු කළ කණ්ණංගර මැතිතුමා 1956 පාර්ලිමේන්තු මැතිවරණයට තරඟ නොකළ අතර 1956 දී දේශපාලනයෙන් සදහටම සමුගන්නවා. සියයට ඇමතිකම් අහිමි වුණා. ඊට පස්සේ වෙනත් රජයක් බලයට පත් වුණා. එනමුදු සිය දිගටම විවිධ කාර්යයන්හි නිරත වුණා. විශේෂයෙන් ආගමික කටයුතු සම්බන්ධව මාලිකාකන්ති විද්‍යෝදය පිරිවෙනේ විද්‍යාධාර සභාවේ සභාපති හැටියට හිටියා. අභාව ප්‍රාප්ත වුණේ එතකොට මම අපස සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටීමට සූදානම් වූ කාලේ යම්කිසි සමාජ ස්තරයක රැකියාවක් කිරීමට අපිට ලැබූ පන්නර ලැබුණෙත් එතුමාගේ කණ්ණංගර නිදහස් අධ්‍යාපන ප්‍රතිපත්තිය නිසා කියලා මේ අවස්ථාවේ අපිට කියන්න පුළුවන්. කණ්ණංගර මහත්මයා මගේ අගය කරනවා නම් මම අගය කරන්නේ දුරදක්නා මිනිසෙක් විදියට. කණ්ණංගර චරිතය තුළ අපි දකිනවා එතුමා හැම මේ විවිධ ශේෂ්ත්‍ර පුරා බිහිවෙච්ච විශිෂ්ට දක්ෂයෙක්. හැමදාම පාසල් ගිය හැමදාම පාර්ලිමේන්තු සැසිවරවලට සහභාගී වෙලා වාර්තාවක් තබු මන්ත්‍රීවරයෙක් හැටියට තමයි අපි අහලා තියෙන්නේ. අපි දන්නවා කණ්ණංගරලා ඇතුළත් මුදලිලා යුගයකට එක්කෙනයි දෙන්නයි බිහි වෙන්නේ. ඔවුන් ලංකාවේ මේ කුලල් කා ගන්න දේශපාලන යථාර්ථයේ මිස්ෆිට්ස්ලා. ඒගොල්ලෝ හරියට පෑහුනේ නැහැ. ඒක ඒ අයගේ වැරද්ද නෙමෙයි. ඒක අපේ සමාජයේ අවාසනාව සහ අපි මේ පවත්වාගෙන යන දේශපාලන ක්‍රමයේ වැරද්ද. නැවත කණ්ණංගරතුමා වැනි ශ්‍රේෂ්ඨ වීරවරයින්ගේ සුද්ධිමතුන්ගේ චරිත අධ්‍යයනය කිරීම වටිනවා. එදා මෙදා තුර කණ්ණංගර වගේ කෙනෙක් බිහි වුණේ නැහැ. කණ්ණංගර මැතිතුමා නිදාස් අධ්‍යාපන අනත ඉදිරිපත් කරනකොට එතුමාගේ වයස අවුරුදු 60ක්. එතුමා 1969 සැප්තැම්බර් මාසයේ 23 වෙනිදා මෙලවින් සමුගන්නා විට වයස අවුරුදු 85ක්. එතුමාගේ ජීවිත කාලය ඇතුළත නිදහස් අධ්‍යාපනය ඉදිරිපත් කළා විතරක් නෙමෙයි එතුමාට එහි ප්‍රතිඵල 50 අපිට දකින්න හම්බ වුණා. ඒ කාලය ඇතුළත අවුරුදු 25ක් ගත වෙච්ච ඒ කාලයේ ඇතුළත නිදහස් අධ්‍යාපනයේ මුල් අපේ රටේ හැමුරටම ඉඳා බැහැලා තිබුණා. එතුමා තමාගේ මහන්සිය ප්‍රතිඵල ඇස් දෙකින්ම දැක්ක විතරක් නෙමෙයි ඒ ගැන නිහතමානී ආඩම්බරයකුත් සතුටකුත් වින්දා. එතුමාගේ නමින් අපේ රටේ මංමාවත් අධ්‍යාපන ආයතන රාශියක් නම් කරලා තියෙනවා. ඒ වගේම එතුමා වෙනුවෙන් බොහෝ පාසල්වල පිළිරු හදලා තියෙනවා. මේ මගේ මව්බිම කියලා මහා ආඩම්බරයකින් අපි මේ පිම්බිමට දන ගහලා වඳිනකොට ලෝකයේ කිසිම ජාතියක් සතුව නැති නිදහස් අධ්‍යාපන අයිතිය අපට ලබා දුන් ආචාර්ය CWW කණ්ණංගර මැතිතුමාගේ නාමය නිතැතින්ම සිහි වෙනවාට සැකයක් නැහැ. අපේ රටේ ඇස්පෑදූ යුග පුරුෂයා කණ්ණංගර මැතිතුමායි.